අද අපි ගෙදරදීම හපියට කොහොමද ෆේෂල් එකක් කරන්න කියලා මම ඔයගලන්ට සරලව කියා දෙන්න යන්නේ. බලමු අද කොහොමද අපි සරලව ෆේෂල් එකක් දාන්න කියලා. ඉතින් ස්පොන්ජ් දෙකක් වෙට් කරගෙන මූණ මේ විදිහට අපි වෙට් කරගන්න ඕනේ. පස්සේ මම අද භාවිතා කරන්නේ Dreamron product එකේ vitamin C කියන cleanser එක. ඒක තමයි මම daily use කරන්නේ. මට හොඳ ප්‍රතිඵල තියෙනවා. skin එක මෙන්න මේ විදිහට 5 points තියලා මෙහෙම හොඳට අපි ඇඟිලි තුඩු වලින් මේ විදිහට ස්ක්‍රබ් කරගන්න විදිහට ක්ලෙන්ස් කරගන්න ඕනේ. මේ විදිහට හොඳට ක්ලෙන්ස් කරගත්තට පස්සේ ස්පොන්ජ් එක ආයෙ වෙට් කරගෙන මේ විදිහට අපි ඒක ඉවත් කරගන්නවා. මේ විදිහට රිමූව් කරගත්තට පස්සේ අපි ඊට පස්සේ මම Algae එකේ facial scrub එක තමයි use කරන්නේ. ඒක මම මේ විදිහට අරගෙන අර වගේම 5 points මේ විදිහට apply කරගන්නවා. ඊට පස්සේ spread කරන්න ඕනේ මේ විදිහට. spread කරලා මිනිත්තු කිහිපයක් තියනවා අපි. තියලා අපි අත් දෙක මේ විදිහට වෙට් කරගෙන මෙහිම ස්ක්‍රබ් කරන්න ඕනි. ඔන්න අලුත විවාහ වෙච්ච කාන්තාවෝ ඉන්නවා නම් යුවතියන් ඉන්නවා නම් ඔයගලන්ගේ හබිය වෙනුවෙන් කරන්න පුළුවන් දෙයක් තමයි මම මේ අද ඔයගලට කියලා දෙන්නේ. නිවාඩු දවසට අල්ලගෙන ෆේෂල් එකක් එහෙම දාලා දුන්නට කමක් නැහැ. හොඳට නහය උඩ මේ ආකාරයට ස්ක්‍රබ් කරද්දී අපි නහයට ගොඩක් අර හානියක් වෙන්නේ නැති, කියන්නේ කරදරයක් වෙන්නේ නැති විදිහට තමයි නහය උඩ ස්ක්‍රබ් එක කරන්න ඕනේ. ගෙම් මේ නහය දෙපැත්ත හොඳට ස්ක්‍රබ් කරන්න ඕනේ. පිම්පල්, white heads, black heads, white heads දෙකම ගොඩක් වෙලාවට මේ නහය දෙපැත්තේ හැමෝගෙම තියෙන්න පුළුවන්. ෆේෂල් එකක් කරන එකකින් අපි අරමුණු කරගන්නේ සුදු වෙන එකම නෙමෙයි. ෆේෂල් එකකින් සුදු වෙන්න බෑ. මොහොනේ තියෙන කුණු දූවිලි ඉවත් කරගෙන ඇහැපත් සමක් දිගටම පවත්වාගෙන යන්න මාසෙකට සැරයක් විතර ෆේෂල් එකක් දාන එක ගොඩක් හොඳයි. දැන් අපි ස්ක්‍රබ් එක රිමූව් කරගන්න තමයි යන්නේ. මේ විදිහට ස්පොන්ජ් දෙක හොඳට වෙට් කරගෙන නැවත මේ ආකාරයට උඩ අතට තමයි අප පිහන්න ඕනේ, නැත්නම් රිමූව් කරන්න ඕනේ. හරි, ඊපස්සේ අපි යන්න ඕනේ black heads, white heads ඉවත් කරගන්න. මේ ස්ට්‍රක්චර් එකකින් තමයි එකම ඉවත් කරගන්නේ. අපිට ඉතින් ස්කින් ඇනලයිසර් සැලොන් එකේ තියෙන පහසුකම් ගෙදර නැති නිසා අපිට පුළුවන් විදිහට කරගන්න ඕනේ. එහෙම
තියෙන wild heads මේ ආකාරයට ඕනේ තියෙන white heads ස්ක්‍රබ් එකෙන් මැරුණාම අයින් වෙනවනේ. ඊට පස්සේ ඕනේ තියෙන white head brackets අපිට මෙහෙම ස්ට්‍රක්චර් එක මගින් අයින් කරගන්න පුළුවන්. දැන් මම මසාජ් එකට යන්නේ. මසාජ් එකෙන් මසාජ් ටික ජෙල් ටිකක් අරගෙන මෙහෙම ඇප්ලයි කරගෙන පොඩි මසාජ් එකක් දෙන්න හදන්නේ. මසාජ් එකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ සමෙල්ලාවැටි, wrinkles, fine lines වගේ දේවල් මුහුණට ඇති නොවෙන්න වග බලා ගන්න තමයි අපි මේ මසාජ් එකෙන් බලාපොරොත්තු වෙන්නේ. මසාජ් එකේ වැදගත්ම දේ අයි මසාජ් එක දෙන එක. ඇස්සට කළු වීම් තියෙනවා නම් ඒ ඔක්කොම නැති වෙනවා මේ අයි මසාජ් එක කරනකොට. මේ ආකාරයට මැද ඇඟිල්ල භාවිතා කරලා ක්ලික් කරන්න කියනවා. අපි අයි මසාජ් දාලා ඉවරයි. දැන් අපි මසාජ් ජෙල් එක රිමූව් කරගන්නවා. දැන් අපි ප්‍රෙෂර් ටැග් එක දාන්නේ. මේක normal steam එකක්. පැටික දාලා විනාඩි 20යි. දැන් 5 points තිබ්බට පස්සේ මෙහෙම අපි ස්ප්‍රෙඩ් කරගන්නවා. ඇහි ගන්න අපි විදිහට හැදෙනවා. පැට් එක හොඳට සීල් වෙනකන් විනාඩි 20 කතා කරන්න නැතුව ඉන්නවා. හරි බලමු විනාඩි 20කින් මොකද වෙලා තියෙන්නේ කියලා. දැන් විනාඩි 20කට පස්සේ ෆේස් එක මෙහෙමයි. දැන් මම රිමූව් කරගන්න යන්නේ පැක් එක. මේ විදිහටම අලුත් පොකඩ එකක් අරගෙන එහෙම වෙට් කරලා පොඩ රිමූව් කරන්න ඕනි. මේ විදිහට රිමූව් කරගත්තට පස්සේ ටෝන කරන්න ඕනේ අන්තිමට. මේ ටෝන එක Dreamron එකේ Algae ටෝන එක. එහෙම අතර පොඩ්ඩක් අරගෙන මම මේ විදිහට ටෝන එක ඇප්ලයි කරා. ඔබ දැන් පුළුවන් නම් කොටන් රූල් එකකින් හරි ඒ විදිහට භාවිත කරන්න පුළුවන්. දැන් ඉවරයි.